මම ආයෙන්නේ නෑ සර්. මම මරණකම් සටන් කරනවා. මා මරුණත් ඔබලාව තැහැර යන්නේ නෑ. ඔබලාට අවසිනම් බේරී පලා ගියාට වරදක් නෑ. මේ අභීත සිංහනාදය කළ කපිතාන් සාලිය අලදිනිය විරුවාගේ වීර කතාවයි මේ. උතුර සහ දකුණ යා කරන කුරුණ වශයෙන් 1982 වසරේදී කොකාවිල් කුරුණ ඉදිරි කරනු ලැබුවා. ඉන් පසු එහි ඇති වැදගත්කම් මූලික කරගෙන එම කුළුණේ ආරක්ෂා වෙනුවෙන් අනුකණ්ඩයක් එහි ස්ථානගත කරනු ලබනවා. වර්ෂයේ 1990 මෙම සම්ප්‍රේෂණ කුළුණේ ඇති වාසියත් වැදගත්කමත් හඳුනාගත් LTT තාස්තයන් මෙම කුළුණ අල්ලා ගැනීමට ඉතා දැඩි ප්‍රහාරයක් එල්ල කරනු ලබනවා. වර්ෂ 1963 මාර්තු 1 කන්දුදුරට පුරවරේ ලේවැල්ලේදී උපත ලැබූ සහලි අලදිනි මහතා මහනුවර ත්‍රිත්ව විද්‍යාලයෙන් උසස් අධ්‍යාපනය හදාරා අවසන් වීමත් සමගම මෝබිම සුරගීමේ උදාර චේතනාව සමගින් 1989 ශ්‍රී ලංකා යුද්ධ හමුදා ස්වේච්ඡා බලකායේ කැඩට් නිලධාරීවරයෙකු වශයෙන් එක්වී රාජකාරියට බැඳුණා. ඉන්පසු ඔහු තුන්වන ස්වේච්ඡා බලයෙන් අනුයුක්ත ක්‍රියාන්විත රාජකාරිය සඳහා සහභාගී වුණා. ඒ දෙවන ඊළාම් සටන ආරම්භ වූ කාලවකවානුවයි. ඉන්පසු රූපවාහිනී කුළුණෙහි ආරක්ෂාව සඳහා යෙදවූ කොකාවිල් හමුදා අනුකණ්ඩෙහි දෙවනි ලුතිනන්වරයෙකු වශයෙන් ඔහු එම ස්ථානයේ රාජකාරියට වාර්තා කරන ලදී. 90 තමයි LTD මිලිත ශාස්ත්‍රවාදීන් කොකාවිල් කඳවුර සහ කුළුණ අත්පත් කර ගැනීම සඳහා කොකාවිල් කඳවුර වෙත පැහැර දියත් කරමින් සිටියේ. සටනේ නිරත වී සිටින අතරතුර එක්වරම එල් නිලධාරියෙකුගෙන් ඇමතුමක් ලැබුණි. කපිතාන් සාලිය වහාම කඳවුර අතහැර පසුපසින් එයා පොස් එකෙන් කිව්ව විදිහට කොටි 400ක් විතර ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. ඒ වන විටත් පැය 72කට වැඩි කාලයක් එක දිගටම සටන් කරමින් සිටි අභීත රණවිරුවන් ආහාර ජලය නොමැතිව දෙලිසේ අපහසුතාවයට ලක්ව සිටියේ. ඒ නමුත් කිසිම විටක සටන අත්හැර දැමීමට ඔවුන් සිතුවේවත් නැත. කොටින් 400කට පමණ අපගේ විරුවන් 64 දෙනෙක් දරුණු සටනක නියැලී සිටියා. කෙසේ නමුත් තත්ත්වය මොහොතින් මොහොත දරුණු අතකට හැරෙන්නට ගිය අපගේ සෙබළුන් විශාල ප්‍රමාණයක් මියගොස් සහ බරපතල තුවාල ලබා සිටියහ. මේ තත්ත්වය අවබෝධ කරගත් කපිතාන් අලදිනිය වහාම හැකි විගසින් අනිකුත් සෙබළුන්ට එම ස්ථානයෙන් ජනලෙස නියෝග කළ. නමුත් එසේ කිරීම රගමැති වූ සෙබළුන් සටනීම නියලේ සිටිය ලදී. ඉන් පසු සෙබළුන්ට තදින් නියෝග කර එම ස්ථානයෙන් බේරියන් ලෙස නියෝග කරන ලදී. ඉන් පසු කඳුර තුළ ඉතිරු වූයේ කපිතාන් අලදිනිය හා තුවාල රණවිරුවන් පමණි. ත්‍රස්තවාදීන්ට කඳුර කිසිසේත්ම ලබා නොදෙන බවට ඔහු සිතාගත්තා. පසු කපිතාන් අලදිනිය මූලස්ථානය අමතා සර් මම කපිතාන් අලදිනිය අපේ කට්ටියෝ මම ආරක්ෂක තැනකට යව්වා. එයා පෝස්ට් එකට කියන්න හැකි ඉක්මනින්ම අපේ කඳුරු විනාශ කරන්න කියලා. තව සුළු මොහොතකින් තමන්ගේ ජීවිතය නැතිවන බවත් දැන දැනත් කපිතාන් අලදිනිය තමන්ගේ සහෝදර සෙබළුන් කිසිදා තනි නොකර එම වචන කිහිපය කිව්වේ මොනතරම් එඩිතරකමකින්ද. සුළු මොහොතකින් ගුවනට නැගී ජෙට් යාන කඳුරු තුළට බෝම්බ හෙළන ලදී. උදාරතර වීර සෙම්පතිවුගේ හා වීර රණවිරුවන්ගේ අභීත කැපවීම අපහට කිසිදානම කෙන මතකයක් හා වේදනාවක් සිත්තුල ඉතිරි කරමින් එම විරුවන් දා කොකාවිල් කඳුරත් සමග තම අවසන් සුසුම් පද ලක්මාගේ වාතලයට මුදාහැරියා. කඳුර අතහැර දමා යෑමට ඕනෑතරම් කාලය තිබුණත් තම සහෝදර තුවාලලත් සෙබළුන්නා මියගේ සෙබළුන් වෙනුවෙන් අවසන් මොහොත දක්වාම සටන් කළ වීර පුත්‍රයාට ශ්‍රී ලංකා යුද්ධ හමුදාවේ වීරත්වයට හිමිවන පරම වීර විභූෂණ සම්මානය දේවතාවක්ම පිරිනමන ලද අතර ලක් ඉතිහාසයේ පළමුවරට පරම විභූෂණය හිමි පළමු නිලධාරීවරයාද වන්නේ කපිතාන් SU අලදිනිය විරුවාමයි. සෙන්පතිතුමනි, ඔබ ඇතුළු සීලු රණවිරුවන්ට දැත් එක්කොට වඳින්නෙමි. ඔබ කළ කැපවීම නිසාවෙන් සුවසක් මිනිසුන් අද හුස්ම ගන්නවා. ආදරණීය මෑණිවරුනි, පියවරුනි, මෙවන් වීරපුතුන් බිහි කළ ඔබලා මතු බුදු වේවා. සීලු විරුවන්ට මේ උපහාරයක්ම වේවා.